අපි අද ආවා මුහුදු වෙරළට. පේනවා නේද මේ දෙන්නගේ සතුට? මුහුදු වෙරළට ආවහම පුංචි දරුවන්ට ඉගෙන ගන්න ගොඩාක් දේවල් තියෙනවා. ඔයාලා දන්නවද? අපේ රට දූපතක්. ඒ දූපත මේ සාගරයෙන් තමයි වට වෙලා තියෙන්නේ. ඇයි ඉන්දියන් සාගරයේ මුතු ඇටේ කියලා අපේ රටට කියන්නේ? ඒකට අවුරුදු දහස් ගානක ලොකු ඉතිහාසයක් තියෙනවා. ඒ ඉතිහාසය ගොඩනැගෙන්න හේතු වෙලා තියෙන්නේ අපේ රටේ තිබුණ කුළුබඩු වර්ග, මුතු මැණික්, විවිධ සත්තු, ඒ වගේම ඉතාමත් වටින තව බොහෝ දේවල් තිබිලා තියෙනවා. මේ දේවල් යුරෝපයට, චීනයට, ඊශ්‍රායලයට අරන් ගිහිල්ලා තියෙන්නේ අපේ රටින්. ඔයාලා දන්නවද? අපි හුස්ම ගන්න ඔක්සිජන් වායුව ලැබෙන්නෙත් මේ සාගරයෙන්. ඒ නිසා සාගරය අපේ පණට සමානයි. අර බලන්නකෝ, අර පේන්නේ නැව්. නැව් වලින් බඩු ප්‍රවාහනය කරනවා. සාගරයට ටොපි කොලයක්වත් නොදා ජීවත් වෙන්න ඔයාලා ඉගෙන ගන්න ඕනේ. අද ලෝක ළමා දිනයනේ. මේ මහා සාගරය අපේ පණ මෙන් රැකගමු. Don't forget to subscribe, like this video, and leave a comment below.